සුබ දවසක් සියලු දෙනාට. අද මම සූදානම් වෙලා ඉන්නේ මට්ටම් ගැනීමේ ප්‍රායෝගික පරීක්ෂණයක් කරන විදිහ ඔයගොල්ලන්ට පෙන්වන්න. මේ ප්‍රායෝගික පරීක්ෂණය සඳහා මම පොළොව මත නම් කරන ලද ස්ථාන 3ක් සූදානම් කරගෙන තියෙනවා XYZ විදිහට. මේ ඔබට පේන තියෙන ස්ථාන මට්ටම් ගැනීමේ ප්‍රායෝගික පරීක්ෂණ ලැබෙන ඔබට ඒ සඳහා උපදෙස් ඇතුළත් ප්‍රශ්න පත්‍රයක් ලැබෙනවා. ඔබට ලැබෙන උපදෙස් පත්‍රිකාවෙහි භාවිතා කළ යුතු උපකරණ ස්ථාන ගණන, පළමු මට්ටම් ස්ථානයේ උනිත උස, මට්ටම් ස්ථාන නම් කරලා තියෙනවනම් ඒ පිළිබඳ තොරතුරුද එහි සඳහන් වෙනවා. මේ ප්‍රායෝගික පරීක්ෂණයේදී මම භාවිතා කරන එක මට්ටම් ස්ථානයක්. බොහෝ විට ඔබට ලැබෙන කාලය සීමිත බැවින් එක මට්ටම් ස්ථානයක් තමයි භාවිතා කරන්න වෙන්නේ. උපකරණ ස්ථාපනය කරන තැන තීරණය කිරීමේදී මට්ටම් ස්ථානවල පාඨාංක බාධාවකින් තොරව ලබාගත හැකි මට්ටම් ස්ථානවලට ආසන්න වශයෙන් සමාන දුරකින් පිහිටන ස්ථානයක් තෝරගෙන තෙපාව ස්ථාපනය කළ යුතුයි. සුදුසු ස්ථානයක තෙපාව ස්ථාපනය කරාට පස්සේ ලෙවලින් උපකරණයේ තෙපාව මත සවි කරලා මිනුම් ලබා ගැනීම සඳහා උපකරණය ලෙවල් කරගන්න.
මට්ටම් ගැනීමේ ප්‍රායෝගික පරීක්ෂණයේදී ඔබට සහායකයෙකු ලැබෙනවා. ඔබ ඔහු හසුරුවා පාඨාංක ලබා ගත යුතුයි. ඔබ ලබා ගන්න පාඨාංක සටහන් කරන තුරු එම ස්ථානයේ රැඳී සිටින ලෙස සහායකයාට උපදෙස් දීමටත් ඔබ ලබා ගන්නා පාඨාංක පරීක්ෂකවරයාට පරීක්ෂා කිරීමටත් අවස්ථාව ලබා දිය යුතුයි.